අපි 2048 වෙනකොට කන්ඩ බොණ්ඩ තියෙන රටක් හදන්නම් කියලා. ලැජ්ජයි. අපි වරද්දාගත්ත මතක තබා ගන්න. 48 ඒ අවස්ථාව අපි තව හොඳින් උපයෝගී කරගත්තා නම් අපිට යළි මේ රට ශ්‍රේෂ්ඨ රාජ්‍ය බවට පත් කර ගැනීම අවස්ථාවක් තිබුණා. අත්හැරුණා. නැවත අවස්ථාවක් ආවා. අත්හැරියා. මම කියනවා දැන් ආපහු අපේ රට අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. මම ඔබට කියන්නේ මේ අවස්ථාව අපි අත්හරිනවද? අපි කිසිසේත්ම පුද්ගලයෙක් ලෙසත් ආණ්ඩුවක් ලෙසත් මේ අවස්ථාව අත්හරින්නේ නෑ. මේ රට මේ පත් වී තිබෙන මේ අසීරුතාවයෙන් මේ රට මුදවා ගන්න. මට හෝ අපේ අමාත්‍යවරු කිසිවෙකුට මතක තබා ගන්න. පෞද්ගලික තමන්ට කියලා අභිලාෂයක් නෑ. තව පෞද්ගලික තමන්ට ලැබෙන අභිලාෂයක් නෑ. අපිට තියෙනවා මේ රටත් මේ රටේ ජනතාව පිළිබඳ සුබ සිහිනයක්. මේ සිහිනය යථාර්ථයක් කර ගැනීම සඳහා අපි පොරබදනවා. මම ඔබට සහතිකයක් දෙන්නම්. අපි ඒක යථාර්ථයක් බවට පත් කරනවා. මම ඔබට අවසන් වශයෙන් ආරාධනා කරන්නේ ඔබ එහි පංගුකරුවන් සහ කොටස්කරුවන් බවට පත් වෙන්න. ඉතිහාසය ඔබ ලියන්න එපා. මේ අවස්ථාව අත්හරින්න දායක වෙච්ච මිනිස්සු. මේ අවස්ථාව අකුල් එළපු මිනිස්සු විදිහට ඉතිහාසගත වෙන්න එපා. ඔබ ඉතිහාසගත වෙන්න රටේ අවස්ථාවක් ආවා. ඒ අවස්ථාව ඉතා හොඳින් උකහා ගැනීම සඳහා විපක්ෂයේ සිටද ඔබ උදව් දීපු ව්‍යාපාරයකට ඉතිහාසගත වෙන්න. ඒකයි මේ අවස්ථාව. ඔබ හිතන්න හරි අපි යවල ඔයගොල්ලෝ ආණ්ඩුවක් ගත්ත ගැන අවස්ථාවක් නෙවෙයි ඒක. ආ? ඔව්. ආ? බරපතල ප්‍රකාශනයක් කාරක සභාවට කිව්වා එක තැනක විපක්ෂ සිට බරපතල ප්‍රකාශනයක්. ගරු මන්ත්‍රීතුමා වනගණිතුමා. කාරක සභාවනේ. ඔව් ඔව්. පැහැදිලි කිරීමක් ඕන. මොකද ඔබතුමාගේ කතාවෙන් මම අහගෙන හිටියා. එක තැනක කිව්වා ඔබතුමා කිව්වා බරපතල ප්‍රකාශනය විපක්ෂයට සිදු වෙනවා ආර්ථික අස්ථාවර කිරීමේ ඉලක්ක කරගෙන. ඒ ප්‍රකාශනය කරේ කවුද කියලා කිව්වේ නැත්නම් කමක් නැහැ. මොකද ප්‍රකාශන කරලා පැහැදිලි කරන්න ජනාධිපති ඔබ මෙහෙම කිව්වොත් ආණ්ඩුව අපේක්ෂා කරන මේ අවුරුද්දේ මෙච්චර ආදායමක්, ඔය ආදායම ලැබෙන්නේ නෑ. ආණ්ඩුව අපේක්ෂා කරන තැන වාහන වෙළඳ පොළ විවෘත කිරීම මෙච්චර ආදායමක්, ඔය ආදායම ලැබෙන්නෙත් නෑ කියලා කිව්වනේ. හරිද? තේරුණාද? කිව්වනේ. හරිද? හරිද? නෑ ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ අන් කවරක්වත් නෙවෙයි අවිනිශ්චිතතාවය නිර්මාණය කරන්නේ. අවිනිශ්චිතතාවය. ඔබට පළමු කොටම ප්‍රශ්නය අහන්න. හරිද? ඒ වගේම ඔබ කිව්වා ආයෝජක එන්නේ ආයෝජක දාලා යනවා කියලා. මට කියන දාලා ගිහපු එක්කෙනෙක්. ඔබ කිව්වේ නැද්ද එහෙම එකක්? ආයෝජක එන්නේ නෑ ආයෝජක දාලා යනවා. මට කියන දාලා ගිහපු එක්කෙනෙක්. දැන් නැගිටලා කියන්න. දැන් නැගිටලා කියන දාලා ගිහපු එක්කෙනෙක්. හැබැයි ඔයගොල්ලෝ ආයෝජකට දෙන සංඥාව මොකද්ද? ලංකාවට ආයෝජක එන්න එපා, ඉන්න අයත් දාලා යනවා. මට කියන්න එකක්. දැන් නැගිටලා කියන මෙන්න මේක ගියා කියලා. ඉක්මනට කියන්න. නෑ අස්ථාවරත්වය නිර්මාණය කරන්නේ මොකද්ද? ආ? ඉතින් අජිත් පී පෙරේරාගෙන් අහන්නකෝ. අදානි ඉන්න ඕනද යන්න ඕනද කියලා. ඔබතුමාගේ ප්‍රෙස් එක මම බැලුවා. කෙටියෙන් කෙටියෙන්. ඔව්. අජිත් පෙරේරා මන්ත්‍රීතුමා. 8යි 8යි 2යි 6ට අදානි ඉන්න බැහැ. තරඟකාරී ක්‍රමවේදයට අපේ සම්පත් සඳහා අනිවාර්යයෙන්ම අපි තරඟ කරලා හරි මිලකට තරඟකාරී මිලකට සුළං සහ සූර්ය විදුලි ලබාගත යුතුයි. ඒ ගැන සැකයක් නෑ. 8යි 26 අදානි ඕනේ නෑ. හැබැයි 5ට විතර දෙනවා නම් තරඟකාරී මිලට එනවා නම් ගැටලුවක් නෑ. හරි අන්න ඒ සඳහා අපි අවශ්‍ය තරඟකාරී ක්‍රමවේදය හදාගමු. හරි, ඒක තමයි හදන ක්‍රමය. ඒක තමයි අපි තියෙන ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. හර්ෂ. ඕක තමයි ස්ථාවරය. නෑ නෑ මං දැක්කා. ඔව් ඒක තමයි අපේ ස්ථාවරයත්. නෑ, නෑ. ඒ ඔබතුමාගේ නෑ. ඔබතුමාට මතක ඇති අපි තමයි ඉස්සෙල්ලම මේ තරඟකාරීත්වය ගෙනාවේ ගරු ජනාධිපතිතුමා. ඔබතුමායි අපි ඔක්කොම එක පැත්තේ ඉඳලා එකට කතා කරේ. ඕකට ජනාධිපතිතුමා ඕකනේ කතා කරේ. ඕකනේ කතා කරේ. හරි. නෑ නෑ නෑ. දැන් නෑ බොහොම ස්තුතියි හර්ෂ මන්ත්‍රීතුමා. හැබැයි ඔබතුමාට අදානි සමාගමෙන් නිවේදනය ආපු හැටි පොඩි කලබල වීමක් වුණා එහෙනම්. කලබල වෙලා කිව්වා මේ ව්‍යාපෘතිය ගියා තව කවුද එන්නේ කියලා. මං දැක්ක ඔබතුමාගේ කාඩ් එකක් මං ගාව තියෙනවා. හරිද? මේක ගියා ආයේ කවුද එයිද? ඩොලර් බිලියනක ව්‍යාපෘති. බිලියනකුත් නෑ එතන හොඳේ. එතන කියපු ඉලක්කමත් වැරදි. ඔබතුමා කිව්වේ ඩොලර් බිලියනක ව්‍යාපෘතියක් ගියා කියලා. බිලියනයක් නෑ එතන. හරිද? 900කුත් නෑ. හරිද? තව ලන්සු තියන්න පුළුවන්. හරිද? මම කියන්නේ හරිද? ගියේ නෑ. හරිද? මේ ඒ නිසා ඒකයි මම කියන්නේ. එතකොට අර මතයක් හදනවා ආයෝජකයෝ යනවා. එතකොට ආයෝජකයෝ යන රටකට ආයෝජකයෝ එන්නේ නෑනේ. මං කියන්නේ අර ආර්ථික ඒ හදන් තියෙන අය ඒවා කිව්වහම ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ නිසා ඉතා පැහැදිලි ඒවා. හරි නේද මනෝ ගණේෂ් මහත්මයා? හරි රයිට්. ඉතින් ඕක තමයි අපේ තියෙන තත්ත්වය. ඉතින් මම කියන්න හදන්නේ අවසන් වශයෙන් මම අවසන් කරන්න හදන්නේ. ඒ නිසා මම හිතනවා මේක තමයි අවස්ථාව. මේ අවස්ථාව එක්ක ඕගොල්ලෝ එකට එනවද නැත්නම් මේකට අකුල් වෙනවද කියලා තීරණය කරන්න. මීට වඩා හොඳ දෙයක් මම කියන්න නැවත අපේ රටේ දේශපාලනේ මීට වඩා හොඳ දෙයකින් මිසක්කා මීට වඩා නරක දෙයකින් පුරවන්න බෑ ආපහු. රෝමේ හිටියා අධිරාජ්‍යවරු ගණනාවක් හිටියා. ඉතාමත් කෘූර අධිරාජ්‍යවරු හිටියා. හැබැයි එක අධිරාජ්‍යයෙක් ආවා. ඔහු සාමකාමී අධිරාජ්‍යයෙක් වුණා. රෝමේ ඊට පස්සේ කෘූර අධිරාජ්‍යයන් ගොඩ නැගුණේ නෑ. හැරවුම දුන්නා. අපිත් හැරවුම දෙන්න. මීට පස්සේ පැරණි අසාර්ථක විනාශකාරී දේශපාලන සංස්කෘතියෙන් සහ ආර්ථික සංස්කෘතියෙන් ආණ්ඩුවක් අපේ රටේ යළි හැදෙන්නේ නෑ. අපි ප්‍රමිතීන් නිර්මාණය කරලා තියෙනවා. ප්‍රමිතීන්. දේශපාලකයාගේ ප්‍රමිතිය, රාජ්‍ය නිලධාරියාගේ ප්‍රමිතිය. අන්න එතනද අපි නිර්මාණය කරලා තියෙනවා. අපි ඉතාමත් හොඳ තැනක සංඥා කණු හිටවලා තියෙනවා. ඔබට පුළුවන් මේ සංඥා කණු ඉක්මවා යන්න පුළුවන්. එහෙම නැතුව මේ සංඥා කණු වල පිටිපස්සේ ඉඳන් ඔබට ඔබට දේශපාලන අනාගතයක් නෑ. හොඳට මතක තියාගන්න මේක. අපි කැමති ඔබතුමා තමත් ශක්තිමත් ව්‍යාපාරයක් බවට පත් වෙනවා නම් ඒ නිසාම තමයි මේක කියන්නේ. හරිද? බලන්නකො ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුවක් හැදලා තියෙනවා. මේ පාරත් මම හිතා 2020 ඉඳන් මම ඉන්නවා හිටියා. මේ පාර්ලිමේන්තුවේ ඡන්දෙන් ආණ්ඩුවක් හැදෙනවා. හැබැයි ටික දවසක් යනකොට ජනතාව විපක්ෂයට එපු අය ආය ආණ්ඩුවේ. ආණ්ඩුවට එපු අය ආය විපක්ෂ. අවුරුද්දයි දෙකයි යන්නේ ආණ්ඩුව කවුද විපක්ෂ කවුද කියලා හොයාගන්න බැහැ. විශේෂයෙන්ම අයවැය කාලෙක නේද මං දන්න සමහර ඇමතිවරු හෝටල් වල හංගගෙන බේරගන්නේ. මතකනේ දන්නවනේ සිංගප්පූරුවේ හැංගුණ නැද්ද හකීම් මන්ත්‍රීතුමා මතකනේ? හරි මෙහෙම බේරගත්තේ. මේ අලුත් කතා නෙවෙයි මේවා. හරිද? හෝටල් වල තියාගෙන සිංගප්පූරු හංගලා රිෂාද් මන්ත්‍රීතුමාටත් මතකයි. එහෙම මේ කට්ටිය බේරගන්නේ. ආපහු එහෙම දේශපාලන සංස්කෘතියක් නෑ. ජනතාව එව්වා ආණ්ඩුවක්, ඒක ආණ්ඩුවේ. ජනතාව එව්වා විපක්ෂයක්, ඒක විපක්ෂේ. ආණ්ඩුව නම් ආණ්ඩුවේ, විපක්ෂ නම් විපක්ෂේ. ලංකාවේ පළවෙනි වතාවට මෙහෙම එකක් හැදිලා නේ. නේද? එහෙනම් විපක්ෂ නායකතුමාට මං හිටියනම් කියන්නේ කිසිසේත්ම බය වෙන්න එපා. වෙනදා තීන්දුව ගන්න බය වෙනවා විපක්ෂ නායක. මං තව තීන්දුව ගන්න. තව ඉන්නවා කීප දෙනෙක් විපක්ෂ නායකතුමාට හරියටම කළමනාකරණය කරගන්න තීන්දුව ගන්න. ආණ්ඩුවට ගන්නේ නෑ. වෙනදා ගන්න බයයි. හරිද? එතුමාට තියෙනවා එතුමා මත් හිටියනම් හොඳයි. එතුමාට ගන්න තීන්දුව ටිකක් තියෙනවා මම දන්නේ. එතුමා තීන්දුව ගන්න ටිකක් කාලය ගන්නවා. කාලය විසින් එතුමාට අසාර්ථක ඒ කාලය එතුමාට ඉතාමත් හානිකර ප්‍රතිඵල ගෙන දෙනවා. තීන්දුව ගන්න බය වෙන්න එපා. නේද? එන්නේ නෑනේ ආයතනෙම ඉන්න වෙනවා. හරිද? ඉතින් එහෙම හොඳ නැද්ද දේශපාලන සංස්කෘතිය? ඒ වෙනස මදිද? මේ අයවැයට ඡන්දෙ දෙන්න. අනිත ඔක්කොම පැත්තකින් තියන්න. ඔයගොල්ලන්ට විපක්ෂයට විපක්ෂයේ විශ්වාසය හදලා දීලා තියෙනවා. මම කියන්නේ ඉතින් ඒවා තමයි දේශපාලන වෙනස්කම්. හරිද? ඒ නිසා මම හිතන්නේ මේ වෙනස්කමත් එක්ක අපි ඉස්සරහට යමු. විශේෂ මුදල් අමාත්‍යාංශ අපි ලේකම්තුමා ඇතුළු නිලධාරි මණ්ඩලය විශාල වෙහෙසක් දරනවා. මේ මම හිතන්නේ එතුමා මහින්ද සිරිවර්ධන මැතිතුමා ඉතා වෙහෙසක් දරනවා. මම දන්නේ ඉතාමත් සමහර අවස්ථාවල විශාල බෙහෙත් අහුරක් බොමින් තමයි එතුමා වැඩ කරන්නේ. එතුමා ශරීර මම එතුමා ගැන කියන්නේ එතුමාට හොඳ නිසා මම කියන්නේ. ඉතින් එහෙම විශාල ලෙස වැඩ කරමින් තියෙනවා. විශාල රාජ්‍ය නිලධාරීන් ප්‍රමාණයක් වැඩ කරනවා. අපි අමාත්‍යාංශවල වැඩ කරන සංස්කෘතියත් වෙනස් කරලා තියෙනවා. අපි ඒගොල්ලෝ කතා ගැඳවනවා. අපේ අදහස කියනවා, ඔවුන්ගේ අදහස කියනවා. අපි අතර සංවාදයක් එනවා. අපි හොඳ දේ තෝරා ගන්නවා. මට එක ප්‍රධාන නිලධාරි මහත්මයෙක් කිව්වා බදු පිළිබඳ එක කාන්තා නිලධාරිනියක් දීර්ඝ කාලයක් සාකච්ඡා වලට ඇවිල්ලා තියෙනවා කිව්වා. පළවෙනි දවසේ කතා කරේ මේ සාකච්ඡාවේ කිව්වා. අපේ පාලනයන් තිබුණේ. අනිත් අයට ඉඩ නොදෙන පාලනය. සියල්ල දත් අනෙකා යට කරන ඒ රශ්මි කදම්බට යට වෙච්ච පාලනයක් තිබුණා. අපි එහෙම නෙවෙයි, අපි හදලා තියෙන ඉතාමත් හොඳ සංවාදශීලී තත්ත්වයක් හදලා තියෙනවා. අපි හැම යෝජනාවක්ම අපි කතා බහ කරනවා. අපි අපිට තියෙන අදහස කියනවා. අපි ඔවුන්ගේ අදහස ගන්නවා. අපි දෙගොල්ලොම එකඟ තැනකට එනවා. මොකද්ද අපි කළ යුතු දේ කියලා. එහෙම සංස්කෘතියක් අපේ රටට ඕන. හැම වෙලාවම රටක් ඉස්සරහට යන්නේ තනි පුද්ගලයන්ගේ තීන්දුව මත නෙවෙයි. රටක් ඉස්සරහට යන්නේ සාමූහික තීන්දුව මත. මතක තියාගන්න. තනි පුද්ගලයන් ලෝකේ වෙනස් කරපු යුගය දැන් අවසන් වෙලා තියෙනවා. ලෝකෙ ඉස්සරහට ගමන් කරමින් තියෙන සාමූහික තීන්දුව මත. ඒ නිසා අපි අමාත්‍ය මේ හැම අමාත්‍යවරයෙක්ම මම දන්නවා. අපි හැම ආණ්ඩුවේ හැම තැනකම අපි සමහරට මීටින් ටිකක් වෙලා යනවා. අපි ඉතා හොඳින් සංවාද කරනවා. අපි උන් අත පටවන්නේ නෑ. උන්ගේ අදහස ගන්නවා. අපේ අදහස අහනවා. හොඳ දේ අපි තෝරාගන්නවා. ඒ නිසා අපි ඔක්කොම එකට මුදල් අමාත්‍යාංශ දේශපාලන අධිකාරිය අපි ඔක්කොටම මේක මේ වෙමින් තිබෙනවා. ඒ වගේම මහා බැංකුවේ අධිපතිතුමා විශාල වෙහෙසක් දරනවා. අපේ උද්දමනය පොලි අනුපාතික, ඊට පස්සේ විනිමය අනුපාතික, ඒ කියන්නේ මොනිටරින් පොලිසි එක ඉතාමත් ශක්තිමත් පවත්වාගෙන යාම සඳහා එතුමා වෙහෙසක් දරනවා. ඒ සඳහා විශාල කාර්යයක් ඔවුන් විසින් කරනවා. ඒ නිසා හැම දෙනාටම බේන් මිශ්‍රිත ඇත්තටම අපි මිශ්‍රිත කරගත යුතු කාර්යයක්. මම ඔවුන්ට ස්තුති කරන්න නෙවෙයි, අපි ඔක්කොම එකතු වෙලා මේ කාර්යය කරන්න වෙහෙස දරමින් තිබෙනවා. ඒ නිසා ඒ සංස්කෘතිය අපේ රටට අපි නිර්මාණය කිරීම සඳහා වෙහෙස දරමින් තිබෙනවා. ඉතින් අපි හැම දෙනාම මේ අවස්ථාව ඒ කරගෙන අපි ඉස්සරහට යමු. ඉතින් ඒ නිසා අවසන් වශයෙන් මේ විවාදය දීර්ඝ කාලයක් පැවැත්වුණා. ඒ විවාදයේදී බොහෝ අය අදහස් ඉදිරිපත් කරා. මා ආරම්භයේදී කියපු එක මම මේ ස්ථාවරේ නම් ඉන්නවා. සමහර අය වේදනාවෙන්, සමහර අය කෝපයෙන්, සමහර අය සාධාරණ ලෙස අදහස් ඉදිරිපත් කරා. ඒ හැම අදහසකටම අපි ගරු කරමින් එහෙනම් අපි නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු කතානායකතුමා..